විශ්වවිද්‍යාලයේ පසුබඳු දිනය පසුගිය දා විද්‍යාලයේ පසුබඳු පීඨිකාවේදී සමරුණා. ඒ ඒවිනියුන් සංවිධානවලු විශේෂ තරගාවලියක් සමගින් ශ්‍රී ලංකාවේ පැසිබඳු ක්‍රීඩාව ආරම්භ කළ පළමු උපාසල් ලෙස ආනන්ද විද්‍යාලයේ ඉතිහාසයට එක්ුණේ 1927 වසරේ. මෙම ආනන්ද විද්‍යාලයේ පැසිබඳු දින සමරුම් උත්සවයේ සංවිධාන කළේ ආනන්ද විද්‍යාලයේ ආදි ආනන්දීය ක්‍රීඩා සමාජයයි. මේ අවස්ථාවට පාර්ලිමේන්තු මන්ත්‍රී අචල ජාගුර මහතා ආදි ආනන්දීය ක්‍රීඩා සමාජයේ ලාල් හේවාගම මහතා සමගින් ප්‍රසවන්ත සංගමේ නියෝජනය කරමින් සුදේස් රූපසිංහ මහතා ඇතුළු ආරාධිතින් වසක් එක්ව සිටියා.